Number 1. මේ ළඟපාත බැංකුවක් තියනවද? මේ ළඟපාත කියලා අහන්න පුළුවන් මේ අවට බැංකුවක් තියනවද? කොහොමද මේවයි කතාවක් ඉංග්‍රීසි වලින් අහන්නේ? Is there a bank? Is there a bank කියන්නේ බැංකුවක් තියනවද කියලා කියන එක. Is there a bank around here? මේ ළඟපාත මේ අවට බැංකුවක් තියනවද? Is there a bank around here? ඒක ඇත්ත සිදුවීමක් පදනම් කරගත්ත කතාවක්. පාදක කරගත්ත කතාවක් කියලා කියන්නේ. ඔයගොල්ලෝ මූවිස් බලලා තිනවද? සමහර මූවිස් හදලා තියෙන්නේ ජීවිතේ ඇත්තටම වෙච්ච සිදුවීමක් පදනම් කරගනිමින්. ඉතින් මේක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? It's a story. ඒක කතාවක්. based on කියන්නේ පදනම් කරගන්නවා, පාදක කරගන්නවා, මූලික කරගන්නවා කියන එක. It's a story based on a real event. event එකක් කියලා කියන්නේ මොකක් හරි සිදුවීමක් ඇත්තටම සිදුවෙච්ච සිදුවීමක් කියලා කියන්න තමයි real event පාවිච්චි කරන්නේ. It's a story based on a real event. අපි හමු වෙන්නේ මාසයකට වරක් අපි හම්බ වෙන්නේ නැත්නම් අපි මීට් වෙන්නේ කියලා තමයි සාමාන්‍යයෙන් කියන්නේ. අපි මීට් වෙන්නේ මාසයකට සැරයක්. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? We meet අපි හමු වෙනවා on monthly basis. මාසයකට වරක් කියන එක තමයි monthly basis කියලා කියන්නේ. හිතන්නකෝ සතියකට වරක් කියලා weekly basis. දවස ගානේ නම් daily basis. ඒ විදිහට තමයි ඒ වාක්‍ය රටාව හැදෙන්නේ. ඔයා කෝල් එක ගන්නකොට නැත්නම් ඔයා රින් කරනකොට මම හිටියේ වොෂ් එකක් දාන ගමන් මම හිටියේ නාන ගමන් කොහොමද මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියන්නේ? I was in the bath when you rang. when කියලා කියන්නේ ඔයා රින් කරනකොට කියන එක. I was in the bath. මම නාන ගමන් හිටියේ. මේක අතීත කාලෙන් තමයි කියන්න ඕනේ. I was in the bath when you rang. මේක ෆෝන් එක රින් කරනවා වෙන්න පුළුවන්. දොරක් රින් කරනවා වෙන්න පුළුවන්. කොහොම හරි නාද වෙනවා කියන එක තමයි මෙතන තියෙන්නේ. I was in the bath when you rang. මට තවත් මේ වේදනාව දරා ගන්න බෑ. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? ඔයාලට තුවාලයක් වෙලා තියෙනවා නම් තවදුරටත් මේ වේදනාව දරා ගන්න අමාරුයි නම් I can't. මට දරා ගන්න බෑ. I can't bear. නැත්නම් I can කියන්නත් පුළුවන්. I can bear this pain. මේ වේදනාව තවදුරටත් කියන්න ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? I can bear this pain any longer. any longer කියලා කියන්නේ තව දුරටත් මට මේක දරා ගන්න බෑ කියන එක. I can bear this pain any longer. සෑම සාර්ථක පුද්ගලයෙක් පසුපසම නැත්නම් සාර්ථක පුද්ගලයෙක් එක්කම අසාර්ථක වෙච්ච අවුරුදු ගාණක් තියෙනවා. මේ වගේ වාක්‍යයක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? behind කියලා කියන්නේ පසුපස කියන එක නැත්නම් ඒකත් එක්කම කියන එක. behind every successful man. සාර්ථක මිනිසෙක් පිටුපසම there's a lot of unsuccessful years. අසාර්ථක වෙච්ච අවුරුදු ගණනාවක් තියෙනවා. there's a lot of unsuccessful years. behind every successful man there is a lot of unsuccessful years. මාළු කන එකේ තියෙන සෞඛ්‍ය වාසි මොනවද? කොහොමද මේක ඉංග්‍රීසි වලින් අහන්නේ? What are some of the health benefits of eating fish? health benefits කියලා කියන්නේ සෞඛ්‍ය වාසි කියන එක. some of කියලා කියන්නේ සමහර නැත්නම් තියෙන මොනවද සෞඛ්‍ය වාසි? eating fish. මාළු කෑමේ තියෙන සෞඛ්‍ය වාසි මොනවද? What are the some of the health benefits of eating fish? ඇයගේ උපන්දින උත්සවය හෙට හවස තියෙන්නේ. ඇයගේ උපන්දින උත්සවය කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ her birthday party. ඇයගේ උපන්දින උත්සවය will be held. පැවැත්වෙන්නේ කියන එක තමයි මේ will be held වලින් කියන්නේ. her birthday party will be held tomorrow evening. හෙට හවස. her birthday party will be held tomorrow evening. ඔයා කවදා හරි ඉලේ දන් දීලා තියනවද? මම කිව්වා කවදා හරි මොනවා හරි කළා තියනවද කියලා ඉංග්‍රීසි වලින් ආන්නේ have you ever කියන පදය පාවිච්චි කළා. මෙතෙන්ටත් අපිට පුළුවන් have you ever පාවිච්චි කරන්න. have you ever donated blood? donate කියලා කියන්නේ දන් දෙනවා පරිත්‍යාග කරනවා කියන එක. මේක මාත් එක්කම කියලා ප්‍රැක්ටිස් වෙන්න. have you ever donated blood? have you ever donated blood? ඔයා කවදා හරි ලේ දන් දීලා තියනවද? මේක තමයි thumbnail එකේ තියෙන වාක්‍යය. ඔයාට පුළුවන් ද මගේ පිට පොඩ්ඩක් අසන්න? සිංහලෙන් ඕන තරම් මේක වාක්‍ය කියනවා ඇති. can you ඔයාට පුළුවන්ද scratch my back? can you scratch my back? my back කියලා කියන්නේ මගේ පිට පැත්තට. ඔහු පොතක් ලියනවා ඔහුගේ අත්දැකීම් සම්බන්ධයෙන්.
He is writing a book. ඔහු පොතක් ලියනවා about his experiences. ඔහුගේ අත්දැකීම් සම්බන්ධ කරලා ඔහු පොතක් ලියනවා. He is writing a book about his experiences. කරුණා කළා බෝතලය සොලවන්න භාවිතා කරන්න කලින්. මේක වෛද්‍ය උපදෙසක් වෙන්න පුළුවන්. මොනවා හරි බේතක් බොන්න කලින් ඒක පොඩ්ඩක් හොලවලා බොන්න. ඒක ගොඩක් කලවම් වෙනවා. එතකොට please shake හොලවනවට කියන්නේ shake කරනවා කියලා. Please shake the bottle. බෝතලය හොලවන්න භාවිතා කරන්න කලින්. Before use. Please shake the bottle before use. මේ පෙට්ටිය හුඟක් බරයි. ඉතින් මට ඒක උස්සගෙන යන්න බෑ. මේ පෙට්ටිය ගොඩක් බරයිනේ. මට ඉතින් උස්සන් යන්න බෑ. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? This box is very heavy. ගොඩක් බරයි කියන්නේ very heavy කියලා. This box is very heavy. So I can't carry it. මට ඒක අරන් යන්න බෑ. So I can't carry it. This box is very heavy. So I can't carry it. ඔයාට මේ ගොඩනැගිල්ල ඇතුළට බල්ලෝ අරන් එන්න අවසර නැහැ. අවසර නැහැ කියලා ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? permit එකක් නැහැ කියන එක. You aren't permitted. ඔබට අවසර නැහැ to bring dogs into this building. මේ බිල්ඩින් එක ගොඩනැගිල්ල ඇතුළට බල්ලෝ අරන් එන්න ඔයාට අවසර නැහැ. You aren't permitted to bring dogs into this building. ඔයා ඇත්තටම හිතමින් දින්නේ ඔයාගේම ව්‍යාපාරයක් පටන් ගන්න එක ගැන. වාක්‍ය දෙක වුණාට මේ වාක්‍ය වල එදිනදා ජීවිතයේදී අනිවාර්යයෙන්ම කියන්න ඕන නම් ප්‍රැක්ටිස් කරන්න වෙනවා. Are you seriously thinking? ඔයා ඇත්තටම හිතමින් දින්නේ about starting your own business. own business එකක් කියන්නේ ඔයාගේම ව්‍යාපාරයක් ගැන හිතනවද ඔයා පටන් ගන්නට? Are you seriously thinking about starting your own business? මම දඩය ගෙවන්නම්. හැබැයි අද නෙමෙයි. දඩය ගෙවනවා නැත්නම් දඩවලට ඉංග්‍රීසි වලින් කියන්නේ fine කියලා. I will pay the fine but not today. හැබැයි අද නෙමෙයි ගෙවන්නේ. I will pay the fine but not today. මම මේ බොත්තම එබුවොත් මොකද වෙන්නේ? ඒක නිසා බොත්තම කොහොන කලින් අහලම ඔබන්න. What will happen? මොකක් වෙයිද? If I press this button. මේ බටන් එක press කළොත් එබුවොත් මොකක්ද වෙන්නේ? What will happen if I press this button? මම කොහොමද මගේ බැංකු ගිණුමෙන් ඔහුගේ බැංකු ගිණුමට නැත්නම් බැංක් account එකට සල්ලි යවන්නේ? අපි සාමාන්‍යයෙන් ඇහුවොත් මම කොහොමද මගේ බැංක් account එකෙන් එයාගේ බැංක් account එකට සල්ලි මාරු කරන්නේ? කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? How can I transfer money? සල්ලි යවනවට කියන්නේ transfer money කියලා. How can I transfer money from my bank account to his? How can I transfer money from my bank account to his? සියලුම ගුවන් ගමන් අවලංගු කරලා තියෙනවා මීදුම නිසා. All flights have been cancelled because of fog. සියලුම ගුවන් ගමන් all flights have been cancelled because of fog. ෆොග් කියලා කියන්නේ මීදුමට. ඔහුගේ අරමුණ තමයි සුපිරි කලාකරුවෙක් වෙන එක. සුපිරි කලාකරුවෙක් කියලා කියන්නේ great artist කෙනෙක් වෙන එක. ambition කියලා කියන්නේ අනාගත බලාපොරොත්තුවට. His ambition is to become a great artist. ඔහුගේ අරමුණ තමයි සුපිරි කලාකරුවෙක් වෙන. ඉංග්‍රීසි වලින් කියන්නේ practice කරන්න. His ambition is to become a great artist. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අයිඩියා එක පහලින් කොමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.